शुभ दवस अदत् हमोम सादर पीलिगन वाले स्पोकन इंग्लिश लेसन अदापि सोदरमेला इन्े वाले इंग्लिश धनमट अवश्यवन हिता वेदगत पाड़मा कल वाला दंडी अपे चैनल के अभी वोकैबुलरी इंप्रूव करना वीडियो मालावा कि मम मीट उड़ू दहेकट वितर उड़दी इसलाम मम वालट कल मटक इक वचन की तव वचन गणनावा हदनोन क्रम या पील बंद वीडियो ये वीडियो लक्ष हतरकट वड़ा प्रमाण बलती इधं अद मम सर्वा संबंधक ये बगेम वालट वेदगत्न वच इक वचन की तव वचन गणनावा हदनोन क्रमवेद कुहमद इतिंग अद सर्वा संबंधक अदत् मम तोरगिन तियंगिन्नो मुंद वचनया ये वचने तमाय रेस्पेक्ट इतिंग अभी सर्गिंग अहमु मे रेस्पेक्ट कियन वचने हदन्न पुलुवा वेन वचन दैन सर मट इसलाम कियन्न बलन्न रेस्पेक्ट कियन वचने तियन वेनत् वचन मोनवाद कियला रेस्पेक्ट कियन वचने दैविक देना एकक तमाय क्रियापदे अनेक नाम पदी दिखट में रेस्पेक्ट मै क्रियापद रेस्पेक्ट के अन्नी गर्व करना कि गर्व करना नाम पद रेस्पेक्ट के अन्नी गौरव कीने का नंब कीने का सड़किल कीने का गंद बोलो रेस्पेक्ट गौरव एक वचने रेस्पेक्टेबल बदगत नंबुकार किना तेरु मतलब है रेस्पेक्टेबल किना बच्चे जान रेस्पेक्टेबल फैमिली जान ने बदगत पावला नंबुकार है पावला रेस्पेक्टेबल फैमिली रेस्पेक्टेबल तो इधर ये एडजेक्टिव देखा खेते ना रेस्पेक्टेबल इकोट तो मैं रेस्पेक्टेबल अनित्य के तो मैं रेस्पेक्ट किया ने बच्चे ने तो एफयूएल अगर टेक तो करना रेस्पेक्टफुल रेस्पेक्टफुल एक तेरु हाथ पसीन में बनास गौरव दिशेष नाम विशेष देखे क्रिया विशेष रेस्पेक्टेबल क्रिया विशेष उदाहरण उदाहरण रेस्पेक्टेबली ड्रेस्ड वाक्य दैनिक क्रिया विशेष रेस्पेक्टफुल क्रिया विशेष एक एल वाई रेस्पेक्ट फुली गौरव सहित सह विनीत लेस दखल उसे अगट आप यूस रेस्पेक्ट फुली गौरव सहित अवसरें तो रेस्पेक्ट फुल क्लियर अंतिम असंकरण यूस रेस्पेक्ट फुल असंकरण क्रिया विशेष गौरव सहित लिपि अवसंकरण गौरव सहित अनेक रेस्पेक्ट फुल विनीत गर्भूमन दक्कुनी रेस्पेक्ट फुल बलुआ नाम विशेष देखा क्रिया विशेष दिखाई नाम विशेष रेस्पेक्टफुल के नहाते डी एस के अकुर्बी मूल रेख
එතනදි හදනවා disrespectful කියලා. ඒ කියන්නේ respectful කියන්නේ අනිත්‍යයට ගරු කරන. disrespectful කියන්නේ අන්නාට ගරු නොකරන. ඔබ උදාහරණයක් අපි පාවිච්චි කරන්නේ මේ හැසිරීම. අපි කියනවා disrespectful behavior කියලා. ඒ කියන්නේ behavior කියන්නේ හැසිරීමනේ. disrespectful behavior කියන්නේ අනිත්‍යයට ගරු නොකරන විදිහේ හැසිරීම. disrespectful behavior. ඔබ විඳින මේ අනුන් වගේ වචනත් එක්ක. එතකොට දැන් අපි නාම විශේෂණ ගැන බැලුවා, ක්‍රියා විශේෂණ ගැන බැලුවා. අර respectably කියන respectable කියන එකට නැහැ කියන අර්ථෙත් වචනයක් නැහැ. ඒ වචනයක් නැහැ. දැන් respect කියලා අපි නාම පදයක් ගත්තනේ. ඔකට නැහැ කියන අර්ථෙකුත් තියෙනවා. negative එකක්. ඒකට අපි කරන්නේ dis එකතු කරනවා මේ respect කියන වචනේ මුලට. ඒකට කියන්නේ disrespect. එතකොට respect කියන්නේ ගෞරවය, disrespect කියන්නේ අගෞරවය. તો තව එක වචනයක් එනවා වැඩි පාවිච්චි වෙන්නේ නැහැ. respectability කියන වචනයක් තියෙනවා. ඒ කියන්නේ respect කියන එකට ABILITY එක දෙනවා. ඒකත් නම්බුව තමයි. වැදගත්කම නම්බුව. හැමෝට ඒක වැඩි භාවිතා වෙන අඩුයි. කොහොමත් කතා කරනකොට නම් මේ භාවිතා වෙන්නේ නැහැ. ඉතින් ඔය ටික තමයි ඔය රෙස්පෙක්ට් කියන වචනේ හැදලා තියෙන මූලික වචන ටික. දැන් සර් මම සිංහලෙන් වාක්‍ය කීපයක් ලියාගෙන තියන් ඉන්නවා. සර් දැන් ගෙන්වන්නේ වචන කීපයක් රෙස්පෙක්ට්. ඊට පස්සේ රෙස්පෙක්ට්ෆුල්, රෙස්පෙක්ටබල්, රෙස්පෙක්ට්ෆුලි. එතකොට මේ හැම වචනයක්ම එන විදිහට මම වාක්‍ය කීපයක් සර්ගෙන් තියන්. එතකොට සර් දැන් මම ඉස්සෙල්ලා මේ රෙස්පෙක්ට් කියන වචනේ ක්‍රියාපදයක් විදිහට භාවිතා කරනකොට එන වාක්‍යයක් තියෙන ඉන්නවා මට. සර්ට මේක ඉංග්‍රීසි වලින් මේ වාක්‍ය කියන්නේ. දැන් මම සිංහලෙන් මම ලියාගෙන තියෙන වාක්‍ය තමයි, එයාට ඉතා හොඳ ගතිගුණ තියෙන නිසා අපි එයාව ගෞරවයෙන් සලකනවා. ඉංග්‍රීසි කියද්දී අර ගෞරවයෙන් සලක අපි එයාව ගෞරවයෙන් සලකනවා කියන්නේ අපි උඩට දානවා. We respect him. එතන රෙස්පෙක්ට් කියලා එන වචනේ අපි යොදාගන්නේ ක්‍රියාපදයක් වශයෙන්, නාම පදයක් වශයෙන් නෙමෙයි. අපි එයාට ගරු කරනවා. We respect him because හේතුව, because එයාට හොඳ ගතිගුණ තියෙන නිසා. Because he has such nice qualities. such කියන්නේ ඒ තරම් කියන එක. හොඳ ගතිගුණ කියන්නේ qualities, nice qualities කියන්නේ හොඳ ගතිගුණ. Because he has such කියන්නේ ඒවැනි, ඒ තරම්ම. Because he has such nice qualities. तो मेहमे में वाक्य ने we respect him because he has such nice qualities. හරි. දැන් respect කියන වචනේ ක්‍රියාපදයක් විදිහට උදාහරණ වාක්‍යයක් තමයි ඒක. දැන් මේ respect කියන වචනයට සර් නාම පදයක් විදිහට, එහෙම නැත්නම් noun එකක් විදිහට භාවිතා කරන්න මම උදාහරණ දෙකක් විතර ලියන් ඉන්නවා. පළවෙනි එක එක තමයි සර් ඔහු ගැන විශාල ගෞරවයක් අපිට තියෙනවා. ගෞරවයක්, නාමපදයක්. ඒක රෙස්පෙක්ට් කියලා මෙතන එන්නේ නාමපදයක් වශයෙන්, ක්‍රියාපදයක් වශයෙන් නෙමෙයි. අපිට තියෙනවා කියන්නේ පටන් ගන්නවා. We have ගොඩාක් ගෞරවය, a lot of respect. ඔහු වෙනුවෙන්, ඔහුට කියවන ඔහු වෙනුවෙන් කියලා ගන්න for him. To him නෙමෙයි. We have a lot of respect for him. තව එකක් තියෙනවා සර්. ඔබ ඔබේ දෙමව්පියන්ට මීට වඩා ගෞරවය පෙන්විය යුතුයි. ඒකට එන නාමපද. ඒක නාමපදයක් වශයෙන්. පෙන්වනවාට කියන්නේ show. ඔව්. මීට වඩා කියන්නේ more. Show more respect. ඔබ කළ යුතුයි. You must. ඔබ කළ යුතුයි කියන්නේ you must. මොකද කළ යුත්තේ? You must show more respect. කාටද? ඔබගේ දෙමව්පියන්ට. To your parents, for your parents නෙමෙයි, to your parents. එතකොට මේ මයි එන්නේ අපි කියන you must show more respect to your parents. හරි. දැන් තියෙනවා සර් respectable කියන්නේ වැදගත්, නම්බුකම, නාම විශේෂණයක් විදිහට භාවිතා කරන වාක්‍ය. ඇයි පැවතගෙන එන්නේ ඉතා හොඳ වැදගත් පවුලකින්? වැදගත් පවුලට කියන්නේ respectable family. පැවතෙනාට කියන්නේ එනවා කියන එක තමයි. She comes. අතෝ වෙන වචනයක් නැහැ පැවතෙන්නේ. She comes. Paula King කියන්නේ from a very respectable family.
from a very respectable family. Actually, she comes. Because she comes, can me dangi na ani me. Tarathi na. Tarathi nadi gyanet me dangi na wagi tamai. She comes from a very respectable family. ඊට පස්සේ වාක්‍ය තමයි සර් රෙස්පෙක්ට්ෆුල් ඒ කියන්නේ එකක් නාම විශේෂණයක් අන් අයට ගරුත්වය දක්වන කියන තේරුම තියෙන වචනෙන් මම එකක් සඳහන් කරන් ඉන්නවා ඇය වැඩිහිටියන්ට ගරු කරනවා වැඩිහිටියන් කියන්නේ එල්ඩර්ස් ඒක වැඩිහිටියන්ට කියන්නේ ටු එල්ඩර්ස් ෆෝ නෙමෙයි ටු එල්ඩර්ස් මුදන් දෙන්නේ රෙස්පෙක්ටබල් නෙමෙයි මම කියන්නේ රෙස්පෙක්ට්ෆුල් කියන්නේ අන් අයට ගරු කරනවා ගරු කරනවා तो ये क्या आंदे? She is respectful. हम्म. कार्ल टू एल्डर्स. अच्छा. हर लेसी बात की. She is respectful to elders. मतलब क्या है? उधर भी हम respectable की नवाजी था. मुझे संपूर्ण घर. She is respectful. माय एंड गोल. Respectable नहीं. अन्ना ये तो गारुत्ते. रखना वाले क्या? अभी. ओ. बारियाँ लाओ. Respectable की नवाजी था. संपूर्ण घर की ना. She adverb දෙකක් සර් සඳහන් කරා respectfully කියන එකයි respectably කියන එකයි તો ඉස්සෙල්ලා මට උදාහරණ වාක්‍යයක් දෙන්න සර් respectfully කියන එකෙන් මම වාක්‍යයක් ලියන් ඉන්නවා ඇය අපිට ගරු බොහොම නැතුව කතා කරා කොහොමද ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ සර් adverb එකක් ක්‍රියා විශේෂණ ගරු බොහොම නැතුව හෝ විනීතව විනීත ලෙස ඔක්කොම කතා කරේ තියෙනවා එතකොට ඇය අපිට කතා කරා she spoke to us she told us nime she spoke to us respectfully etcha vinita garbhumang etiva emata vinita lesa she spoke to us respectfully etcha hari avasana vasayen sir aya nambukara vidihata andum endala hitiya ekat adverb ekak respect respectably කියන එක නේ respectably. ඔව්. එතෙන්ට වැරදි ලාවත් respectfully එන්නේ නැහැ. ඔව්. respectably අඳුන අඳිනාට කියන්නේ dress කියන එක dress කියන එක ඉදිරියට එකතු කරනවා. dressed. අතල හිටියන්නේ. ඔව්. wear කියන එක wear clothes යන මන නම් ඒවට එතෙන්ට එන්නේ නැහැ. dress කියන්නේ අඳුමනේ. අඳු ඇඳලා ඉන්නවාට කියන්නේ තව ඉදිරියට එකතු කරනවා. dressed. respectably dressed. ඒක ඇඳලා හිටියන්නේ was enrolled. she was respectably dressed acha was dan me vela vela ivara nisa dan inna na dan bela ga dan kya ki isra bhi dehi na began she is respectably dressed me vela ivara in she was respectably dressed respectably na respectably be a dan matlab ye hai matlab to bela ga respectfully dressed ke dan de pa garadi inna na she was respectably dressed dress name dress diary end to hari thing oy tika tamai me pradhana respect kiyana wacane hadena wacana hatten walata peena athi adasa kiyala dunna respect respectable respectful respectfully respectably thi mewa tamai nirantare mona ena wacana ne sithu deewa bhavita wenna wacana udaharana wakyat walata kiyala dila thiyena thin walata puluwan ewa ගෙදරදී භාවිත කරනවා. ඉතින් පොඩි ඉල්ලීමක් කරන්න කැමති මේ වචන වලින් කැමති එකක් අරගෙන ඔයාලත් ඉංග්‍රීසි වාක්‍යයක් හදලා යටින් කමෙන්ට් එකක් දාන්න. සමහරට එතකොට ඒ වචනෙන් ඒ වාක්‍යෙන් අනිත් අයට දේවල් ඉගෙන ගන්න තියෙයි. ඒක අඩුපාඩුවක් තිබ්බොත් අපිට නිවැරදි කරන්නත් පුළුවන් නේද? ලස්සන වාක්‍යයක් නම් අපිට channel එකට උනත් දාන්න පුළුවන්. ඉතින් මේ වචන ටිකස කතා කරද්දී නිතර දෙවිල ඕන වෙනවා නේද? නිතර දෙවිල ඕන වෙන වචන ටික අනිත් දැන් ඕගොල්ලන්ට නිකන් අර නිකන් නෙමෙයි දැන් ඕගොල්ලෝ දැන් දන්නා මේ වචන හැදුනේ කොහොමද කියලා. ඔව්. ඒකයි මේ අපි අරමුණේ වීඩියෝ එකේ අරමුණත් ඒකයි. මූලික වචනේ තමයි රෙස්පෙක්ට්. ඒකනේ ඒක අකුරු එක්කම වෙච්ච හැටි හිතට බලා ගන්න. රෙස්පෙක්ට් ෆුල් එකට FUL එකතු කරා. රෙස්පෙක්ටබල් එකට එකතු කරේ ABLE. රෙස්පෙක්ටබල් එකට එකතු කරේ ABLY. රෙස්පෙක්ට් ෆුල් එකට එකතු කරේ FULLY. ඉතින් මේ
ඒ හැදිච්ච විදිය අර වචන හැදෙන විදිය ඉගෙන ගන්න හොඳ අවස්ථාවක් ඕගලන්ට දැන් මෙච්චර ගාන ලොකු නිකන් ඔය වචන කඩපාඩම් කරානේ ඔව් දැන් දන්නවා මේ මේ කුලක එක එක අකුරු කීයක් එක්කම වචන ඒ වචන වෙනස් වෙන හැටි ඒකත් එක්කම ඉගෙන ගත්තා නම් ඔගලන් වොකැබියුලරි එක හොඳට ඉම්ප්‍රූව් කර ගන්න පුළුවන් හරි ඉතින් එහෙනම් අපි මේවා කියන ඔගලන්ගේ ඉංග්‍රීසි දැනුමට ගොඩක් ප්‍රයෝජනවත් වෙන මේ වගේ හොඳ පාඩමක් එක්ක අපි නැවතත් ඔයාලව හම්බෙන්න වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට ගොඩක් ස්තුතියි